Okay, hi everyone. Good morning, all of you. Good morning, Putara. Good morning, sir. Good morning, sir. Good morning, sir. It is 11:20. Ekolah hari bisai. Api dolah hari bisai dengan kelas. Continue kerumun dolah hari bisai dengan kan. Grade 4, batch 2. Hatre wacer dewi kandai. Tama ini kita api awam berkeran. This is our third day of this class. Tunggu ni dah wacer. Tunggini dawas apa yang panti? Meet kaling kami classes dekat kerlati nama. We have finished two classes before this. Meet kaling kerlati nama. Eke recordings baran none. Alutim sambandu na inu ana. Alutim sambandu na yati. Adem class na yati. E ayer kaling recordings balala tamai class segera sambandu ini mukutan netam poli biak pula gati akne. Deno teran gati ak. Evi. Kuhumud me level leki. Benda kati tu sidde beni kira. Api palaweni dawas sah dewini dawas dekam bahavita kerla kata kerla nomor mati mei level leket api daruan ke ugan warni. Eka pilihan dapat pilihan dapat biju ekpe hadir kerla. Aye dekam capital sah simple lakuru. Lian kian dina pada catatan apa tanggatta. Klasik aye books tika kerana kaling pot tika kerana kerana kaling muli ke knowledge ke wardane kerana wa ikila. Muli ke dana mu wardane kerana nte pada pilihan laksu dana kerana wa ikila. Api gie sati patanggatta sabde kerla lian kian warn ane ilesan nengah. Ima kerla dina kila. Last week api awam kerla. Ini sah alutim sambandu na ini. Api dina betar recording dina api me recording dina dina. Tawa tawa dika kini tamai deng YouTube recording dina tamai recording dina. Zoom recording sendiri dengar, mungkin ada komplain dengar, play ini dengar, kira ni sah, api dah upload kerana kalau bela asyik, ini dengar, ada kelas ini dengar recording hilang ni patah, tapi dah kira kira orang ni main kelas ini recording ni kelab ini YouTube upload kerana YouTube link kat dia tu, itu kerana orang ukur nama puluang, you all will be able to get that recordings from you my YouTube channel, maka YouTube channel lagi orang ni recording sekarang pun, nanti mama orang ni recording dah. Ini sah ada alat yang bersambung naik ini orang, dia ada orang yang kali recording, dia kelab lagi na. Balan sih, dengar. Mungkin hilang nama mama dengar mana. Sahaya orang tu register, beri nama kita. Iwan mana message je kak. Awak dah nengin na daru. Awak dah neng class old sambandu na demafiu. Mei beri nama kita. Alutim awat kaling recordings. Dengar balal tamai inno. Hei tu tamai. Wala register beri nama kita. Api wala dengar nuat kerana. Kau mana kaling recordings laba agan ni kia. Evi dia message je kak apa. Mama orang tu recordings kaling mana. Ima balal apa daru inno. Very good dia lagu orang. Awak dah neng awat boding. Wadikar na kati. Anu awak dah neng wadikar na kati. Mei beri nama kita. Class segitu bintara jadi lagi. Ina kaling recordings tiga orang dekila dah nene. Hei tu, tamai, ya lara message juga, abadan ini kira lara. Reply, yuk kaki nama ni wala register, ini kuda minyak minyak, bin dua hati, kan, nama kita billy, kita awak kuda register kerana, lagi class ni, link ni, registration nama ni, class time ni, awak sahaja ni, dekini, nama kaling recording sila kan, ni dia. Evi tu illa kan, kerana balangan apa yang ini, mana, yang very good. Har, evi tu, tamai, ni, kita berada di sini. Sinta main. Today, api, yes, class. Hari kedua tu apa? Video soun kerana pulua sama kene soun kerana. Sandali, sandali, sandali si dangga na. Suci ni mic, mic soun kerana katakan. Mic soun kerana yes, kira kira anu ni. Sandali si dangga na. Mau katakan anda? Aisyah. Sandi. Last week kami mula dengan kali. Ia satu. Kali ini dah bersih capital simple lakukan dengan orang orang. Jadi sound stick sabda ni kekalah. Ada join. Ah, kali recording smell apa? Nasa ada gatte group peka. Ah, ini lang ada saman ni tiernya dia tierungan usah kerana, kali recording stek, sahaja lagi amma inwan, kali recording stek hilalah daru ada pindah noni, amma dah inwan. Oh, sorry. Oh, ikut laba kan? Vidya tierno awal register, ini aku dapat message ni, kalau anu, ini kira kau mana kali recording stek dan nikle amma lekar. Sir, apa itu homework duna? Homework duna, ni deh. Baran, kau tu apa? Oh, magduna daru ka kaud kata kara. Lawan ni. Ah, lawan ni. Lawan ni, kami. Oh, hari lawan ni, kami sound session ni kami practice kelar deh. Ia sati. Yes. Hari okay lawan ni. Terus oh magduna ni, me magduna deh. Keragangan ni kira deh. Ah, sabda pada mana deh.
දැන් මේ උගන්වන්නේ ඔයාලගේ සිලබස් එක නෙමෙයි අම්මල වැරදි තීරුම් ගන්න එපා 14 වසරේ සිලබස් එක නෙමෙයි මේ මාසයක් විතර යනකම් මේ සර් කියලා දෙන්න හදන්නේ සිලබස් එක අපේ බුක්ස් වීඩියෝ එක බලන්න ඒකයි සිලබස් එක ඒක තමයි පටන් ගත්තේ නෑ ඒක පටන් ගන්න කලින් මූලිකවම අපේ දරුවන්ට ශබ්ද කරලා ලියන්න කියවන්න පොඩ්ඩක් පුරුදු කරවලා ඉමු කියලා තමයි මම තීරණය කළේ ඒ නිසා මේවා වෙනම පොතක මොකේ කරේ සටහන් කර ගන්නවා සියලු දෙනාටම මේවට ටියුට්ස් නෑ දීලා නෑ නේද ශබ්ද පාඩම උමේදී ඔනේෂා උමේදී yes sir මේවා කළාද ගෙදරින් කරගත්තද yes sir හරි කරගත්තා නේ හරි ඒක කරලා තියෙනවා දැන් ශබ්ද කරලා ලියන්න මේ මේ ඇක්ටිවිටි එක ගෙදරින් කළාද මේ මම එවනවා කියලා මම එව්වද ගෲප් එකට ඒවලා තිබුණාද yes sir වලට ටියුට්ස් ටිකේ මම ෆොටෝස් දාන්නම් කියලා පොරොන්දුනා මම එව්වද අපේ අම්මද අම්මා සර් ආ එහෙම එකක් උනේ නේද thank you very much මට ඒ දා එන බිසි නිසා වෙලාවක් තිබුණේ නැහැ දාන්න බලමු කවුරුහරි දාලාද කියලා කවුරුහරි දාලා තිබුණා තමයි ආ ඒක දාලා තිබුණා ඉතින් හරි හරි ඔව් very good හරි එන්න දාලා තියෙනවා නේද? සවුන්ඩ් සෙෂන් එකයි ශබ්ද හරි වෙරි ගුඩ්. ඔව් දාලා තියෙනවා. ඉරි කම්ප්ලීට් කරගන්න ඇති. දැන් අද අනෙක් ශබ්ද වෙනස් ශබ්ද ටිකත් ඔන්න ගෙදරින් බලා ගන්න කියලා තියෙනවා. මේ ඇක්ටිවිටි කරලා බලන්න තියෙනවා නේද? මේ මේක නේද බලන්න තියෙන්නේ. ඔව් yes sir. හරි බලමු. මෙන්න මෙහෙම තියෙනවා නම් හරි දා ගන්න අපි පුතාලා. මොන හරි වෙන පොඩි පොතක ලියා ගන්න මේක ටියුට්ස් නෑ ආ. මේක නිකන් එක්ස්ට්‍රා යන ලෙසන් එකක්. කුමාර හරි දාග. සමල්ක සමර දැන් අර මේවත් පොඩ්ඩක් පැටලි පැටලි ආපු දරුව මේකෙන් පස්සේ මේ શબ્ද කරලා ලියන්න කියවන හදා ගන්න ඕනේ ඈ අනුරසිරි වට්ටක්ක W ආවත් V ආවත් කමක් නෑ ආ වට්ටක්ක ගුණපාල දයන්ක නවීන් මෙහෙම ලිව්වත් කමන්නේ මෙහෙම තිබ්බත් කමන්නේ සුමනසිරි
ඔව් මම මොකුත් කිව්වේ නැහැ වෙයි. හරි. ආර්යපාල. සීපාල. මේ විදිහට තියෙනවා අපි දරුවෝ මාක් කරගෙන හරි වැඩි දා ගන්න. Tara, you all have to send me a full of marks to the Zoom meeting out of 19. 19 කීයක් හරිද කියලා සත්‍ය ලකුණු ගන්න දාන්න. chat එකක් විදියට. මොකද දන්නවද හේතුව අපි බලන්න ඕනේ මේ homework කී දෙනෙක් කරනවද සම්බන්ධ වෙන දරුවන්ගේ. ලකුණු දාන්න Zoom meeting එකට. ඔව් ඒ විදියට ලකුණු දාන්න. 19 කීයක්ද කියලා අපේ දරුවෝ දාන්න ඕනේ. phone එකක ඉන්නඟ ඉන්නේ යටම bar එකේ තියෙනවා dots 3ක්. ඒක click කරන්න more කියන button එකක් තියෙනවා. ඒක click කරන්න. ඒක click කරපුවම පොඩි message box එකක් එනවා. ඒකේ chat කියලා තියෙනවා. ඒ chat කියන තැනට ගිහලා chat කරලා ලකුණු එවන්න පුළුවන්. දෙන්නද කරලා තියෙන්නේ. ස්ටර් ආයේ කියන්න පුළුවන්ද? බලා phone එකකින් නම් ඉන්නේ පුතේ. phone එක ගන්න ඉන්නේ පහළම යට bar එකේ තියෙනවා යට bar එකක් වගේ තියෙනේ මේ phone එකේ dots 3ක් තියෙනවා තියෙනවද මො කියලා සඳහන් වෙලා කියන්න ඔව් සර් ඒක ක්ලික් කරන්න පොඩි message box එකක් ආවද පොඩි message එකක් open වුණාද ඕ ඕකේ තියෙනවද තුන් වෙනියට හතර වෙනියට වගේ chat කියලා chat chat කියලා ඕ ඒක ක්ලික් කරන්න ඒකේ තියෙනවද යටම chat කරන්න දෙනවා ඔව් අන්න ඒකේ දැන් වා කීබෝඩ් එක ඕපන් කරන් ටයිප් කරන්න දැන් මට නැමෙ මෙන්න මේ විදියට 19 ඉඩක් 19 හරි නැත්නම් නිකන් 19 කියලා හරි නැත්නම් ලකුණු ගන්න විතරක් දාලා ඊට සෙන්ඩ් කරන්න සෙන්ඩ් කරන්න 19 19 හරිද ඒ කියන්නේ ඔක්කොම හරි නම් විතරයි ඈ ඔක්කොම හරි නම් විතරයි නැත්නම් ලකුණු ගන්න විතරක් දැම්මත් ඇති හරිද 19 19 කියන හරි ඔකේ බලමු කී දෙනෙක් කරලාද කියලා සිතුකි ඕල් කරෙක් ආයේෂ් ඕල් කරෙක් ලවන්‍ය ඕල් කරෙක් උමේදි 18 දසින්දු 18 තාමර දීමන්ත 7 මදි ඈ විහඟ 9 ඕල් කරෙක් දමිඳු ඕල් කරෙක් සනිත්මා ඕල් කරෙක් බෝපති ඕල් කරෙක් භූපති වෙන්න ඇති Matisha all correct, Binashi all correct. Now very good. Okay, okay. Kerala Tina Mac Diga. Next one. Ilan kerja umba. Dame single nama English ini liwa dikira balu. English name single ini. Dame mangi katil lian nona dino hari daga. Nae Kamal, Samir, Naveen, Wattakka Sansiri Sumanasiri Nayanapala Anuranga Kapila Kapila Samalka Vasana Anjana Nathang Anjana Dibbat Kamanaya Anupama Nathang Anupama Dibbat Kamanaya Vajira Nathang Vajira Dibbat Hari Kasun Mangalika Hari Now you can send me a full of marks out of 16. Dasi lakun ganda na Ayesh all correct. Yes, very good.
Situki all correct, Lavanya all correct, very good. Sanitma all correct. Dasindu all correct. Bhupati all correct. Dahansa all correct. Damidu all correct. Umedi 14. Dahadrai. Anikkarat evanla. Okay. The next one. 30 entry of the. Dahami, all correct. Then me, Vinat Shabd. Vinat Shabd, kohomada the good nagumi. Eka kedini practice karanne kwa, eka hari dagana di. Sir, my con. Oh, on the Okay, this one. Make the answers mark karagan. Kalada, make have you finished this one also? Putala kalada make. Kalanya take screenshot tag kahagana badi una. Unu adhuti? Kalanya make screenshot tag kahagana badi una. Ah, give sati very no other. Then balana yagan answer script down. Ah. Make an tamara where the neither. Oh, I can never chamo. Darsini. Umesh. Ramesh, Anushka, Chetana. Oh, is there another Haridaga? Eh? Situki 7. Oh, is there a Now I am going to check your knowledge. There are 21 students here now. Then we see the next in the Hagan only me actually go on the ground. Up in next week in the syllabus second Karana Patanga. Labada Sati is in the Surada in the syllabus second Gana Ganoa. Other Muli knowledge Jacadina Vadisatana was anchor. Other Thirungan Elisa. Now I need to check your knowledge about this writing part. May Livy may put a name, Shabdekara Lian Kiwan. May Vinokota pay Darwan to go home the knowledge. Mama Dinawa Nam Dahayak Singaling Saha, Dahayak English Voli.
මේ ඇක්ටිවිටිස් දෙක කරන්න ඕනේ තනියම. අම්මලා සපෝට් කරන්න එකට පොත් වෙන පොත් බලන්න දෙන්න එපා. අම්මලා කියලා දෙන්න එපා. වැරදුනොත් වරදින්න දෙන්න. ආන්සර් දානකොට ඒක ලකුණු ගන්න සත්‍ය අවංක විදියට එයා ගත්ත ලකුණු ගන්න විතරක් දාන්න. හරි. එනිසා ඔය දැන් ඔය ලියන කොලයක් ඔය මොකක් හරි පොතක් කියන දන්නම ඔය ටික ලියන්න ඕනද සර්? ඔකේ. මේවා මේ හෝම්වර්ක් පුතේ ආ කරපු අය විතරයි. සනිත් මා ඕල් කරෙක්ට්, දසින් ඕල් කරෙක්ට්, සිතු කි ඕල් කරෙක්ට්, අයෙෂ ඕල් කරෙක්ට්. Yes. කීප දෙනයි කරලා තිනී ඇක්ටිවිටි ගන්න. දැන් දෙනවා මම නම් 10ක් සිංහලෙන් ලියා ගන්න. හා සර්. හරි. සිංහලෙන් දෙන්නම් එකරම සිංහල නම් ටිකක් ඉංග්‍රීසි වලින් ලියන්න ඕනේ මෙන්න මේ ටික දාගන්න. මේ ටික අචින්ත උදාලා සිංහලෙන් ඔහොම පහලින් පහකට ලියා ගන්න මෙහෙම ඉරි ඉරක් තියාගෙන සිංහලෙන් ලියන්න ඉඩ තියෙන සිංහලෙන් ලියන්න ඉඩ තියලා මෙහෙම පහලින් පහකට ලියා ගන්න කවුද පුතේ මේවා කළේ? මේවා දැන් මම හිතලානේ දෙන්නේ. ආ දැන් කරන්නකෝ මේ ඇක්ටිවිටි එක. 10ක් දෙනවා ඉංග්‍රීසියෙන් ලියන්න ඕනේ. ආ සර් බිනාසි මේක කළා වෙන ගැන මුතේ ආයේ මේ ලෙවල් 1 මොල්ලේද? ඔව් සර්. මේක ග්‍රේඩ් 4 පුතේ. පුතාට පුළුවන් ඉඳන් කරන්න අවශ්‍ය නැහැ. කමන්නේ අපි ග්‍රේඩ් 4 එකට දැන් ආය අලුතෙන් කට්ටිය ගත්ත නිසා මුල් ටික ඉගෙනනවා කියලා තමයි මම පැහැදිලි කරානේ කරන්නේ මොකද්ද කියන කාරණාව නේද? ලබන සතියින්ද තමයි සිලබස් එක පටන් ගන්නෙ. ඒ නිසා මගේ කලින් හිටපු අය මේක කරන්නේ නැති. ඒක don't think about that. ඒ නිසා ඒක ගැටලුවක් නැහැ. පුළුවන් නම් නොකර ඉන්න ගැටලුවක් නැහැ.
තනියම කරන්න ඕනේ වෙන මොකුත් බලන්න බෑ මේකේ ලකුණු ගන්න බලන්න ඕනේ අපිට ඊළඟට සිලබස් එක ඉගෙන ගන්න යන්න පුළුවන්ද කියලා චෙක් කරන්න නිසා තනියම කරන්න ඕනේ ආ ඉංග්‍රීසි වලින් ලියන්න කොයි ටිකද සර් ඔය නම් ටිකක් ලියන්න ඔය බ්ලූ කලර් වලින් ලියන්න අචින්ත කුලියා පිටිය අන්ද්‍රසිරි වනිදසේක තත්සර ශශිකලා ඩයංක ඔය ටික ඉංග්‍රීසි වලින් ලියන්න මේ පැත්තෙන් දාන ටික සිංහලෙන් ලියන්න ඕන වෙන වෙනම 10 10 ලියා ගන්න ඉක්මනට තනියම කරන්නේ කයෙන් අහන්න බෑ බලන්න බෑ දෙමාපිය උදව් කරන්න බෑ
Okay, do it now itself. Dan memang kerana, minari pahai ini dan bela kat sini, dan liakan nat bela kat sini, sir lino liakan nat sini. I'll give only 5 minutes. Minari pahai ibarat kerana nat tu, ni kerana dolah hari ni kodi ibarat kerana nat tu, ni, eh ibarat kerana putaran dengan kanti, lakukan tiga bintara daru anta dini. Tapi minari pahai ini, kopi kerana nat liakan nat tu kodam. Now it is 5 to 12. Dolah hari pahai bela, dolah hari ti ibarat kerana nat lino ibarat kerana tu, ni, eh kerana tiada permainan bintara apa lakukan dini. Tani makanan, lalu daru keran, bayar daru bandar, grade 4 ni, dah memang puluhan kilo, tiupan ni patangkan, lalu kita mahu kerah, api te puluhan kilo, itu mana balan puluhan api te, boleh mana heki apa kira? Hari, makanan. I'll give only 5 minutes to finish this activity. Do it now itself. Mesti singgalan di English pun ni, anna English juga singgalan ni, anna. Api tiupan ni kerana me ada grade 4 syllabus sekali, anna puluhan ni dah beri kira, after finishing this activity. Sir. Yes. Singhala liyaputika penna. Ai penna thi puthe. Putar signal da madhi athi kai penna thi. Tar signal da puthe kai penna. I leave with I admin meet negative. Sir, Lily, Lily, where are you? Lily, where are you? Lily, where are you? Lily, where are you? Message එකක් දාන්න පුළුවන් ඉවරයි නයි finish කියලා ඈ all good ඔව් දස්සෙ ඉන්නවා ඉතින් ඉක්මනට ඉවර කරන්න නේ තව සිතුකි සයි ඉවරයි Message juga dah anu kita tahu bilawa tiga nama, ibarai very good, ikman ibarai, dasai ya lah, di balam ini tahu bilawa tiga ni sah, message juga dah lah inno juta, eh.
Sir, finish. Sir, finish. Sir, you were right. Okay, it is enough time. Then mark again answers. Very good. Take a while to learn. Yeah, I'm good. Can I stop? Then another guy. Maybe the other hari daga nu dia putala. Can mark again. මේ ශායන්න තිබ්බත් අනිත් ශායන්න තිබ්බත් කමක් නෑ හරි ඕන ශායන්න දිනුද
Santos. Hari oke, okay, now you can send me your full of marks out of 20 to the Zoom meeting. Mama kira dulu itu hema daru ikhmu. Wisseng iya kari itu kira, lakunu gana daru mau. Wisseng iya kari itu kira, lakunu gana daru hari. Lawannya all correct, yes. Bangkaran, situ ki all correct. Ah, great for nanti nyana belum, great belum. Ada sanik kah? Tamar Dimanta 18 taniyama karapu lakunu danna taniyama lakunu danna dasindu all correct damindu all correct boru danna ba dahami 19 umedi 18 Chantula all correct. Kwanik kaikman karanna. Hari lakunu danna. Sanitma 18. Bhupati. Bhupati. All correct. Tarusi all correct. Pansilu all correct. All right. Now take your GO4B. GO4B kiyana code එකෙන් තියෙන book එක ගන්න. GO4B කියන code එකෙන් තියෙන book එක ගන්න. පොත් නැති අය බලා ගන්න. අද තව විනාඩි 10ක් තියෙනවා නේද? ඒ විනාඩි 10 දි මම ඉක්මනට activity එකක් කරන විදිය කියලා දෙනවා පුතේ. Dan පුතාලාට ලැබෙන සතිය ඉඳලා අපි හතර වසර පටන් ගන්න. මේකද මේකද කියලා අහන්න දෙයක් නෑ පුතේ. කෝඩ් එකක් තියෙනවා. පුතේ පුතාලා අකුරු දන්නව නේද? හතර වසර කියන දෙයක් ඇහෙන්නේ නැහැ. ඒ තරම් හදිසි. පුතාලා අකුරු දන්නව නේද? ස්ටිකර් එකක් ගහලා තියෙනවා මෙන්න මෙහෙම GO4 කියලා B කියලා. මෙතන අකුරු දන්නේ නැති දරුවෝ නෑ. මෙන්න මේ කෝඩ් එකේ තියෙන බුක් එක ගන්න කියලා කියනවා. Hari sir. Dengar agen ini nih ya. Dan laban saat ini dalam tamai silabus yang ugaran dan makilah tiernya kita beri tahu ini nanti dahaya aktif nomor dua hari wisir tamai berikan nanti kelas ini kelas wisir petang kat tenisa. Putih dan buku pakai kak tiernya mana? Put filipando hadun nadi mukut kalin dewas sulah gelap. Kalin dewas dekat rekodis balan ini oleh tier. Oke ini dan me esai buku kak kira tamu kan esai buku kak rancana aku tadi. Me open latihan buku kak putih mic off kerana na. Set kerana band kelas ini. Mike sonne ne kota onka awashya naha ne sir ki atha karanawada ahagena inna tama thiyenne wei daruwan ithin mena me code ekin thiyena book eke karanne ese kawuda kiyana de therum ganna beri daruwek innone sandali yes sandali aya patta gatte ne hari ithin gatte nathi ayita mama kiyena mokadda karanna ona ahagena inna puthe ahagena inna koikatama hari den karaganna be vinadi 10 thiyena me karaganna beru ena baada kala hari ahagena inna one පොත ගත්තේ නැති අය කරන්න ඕනේ කියන්නම් ඉදිරියේදී. හරි. GO4B කියන book එකෙන් තියෙන පුතේ රචනා essays නේද? හතර වසරට recommended essays තියෙන්නේ. මේ essay book එක දුන්නට ඒක කරන විදිහක් තියෙනවා. ක්‍රමයක් තියෙනවා. ඒ ක්‍රමවේදී සාද කියලා දෙනවා. හොඳට අහගෙන homework දෙනවා. ඒ වැඩේ කරගෙන ඉන්න ඕනේ. රචනා පොත. අපි බලමු මේ පොතේ මොනවද තියෙන්නේ කියලා. මේ පොතේ activities දෙනවා මෙන්න මේ විදියට. ඒකටම essay එකක් දෙනවා නමක් දාලා. දැන් මෙතන තියෙන්නේ myself කියන ඔයසේ එක පුතාලට සර් පන්තිදී පැහැදිලි කරනවා පුතාලා හොඳට අහගන්න පුතාලා highlight එකක් ගේන්න ඕනේ highlight එකක් highlight කරන පෙන් තියෙන එකක් ගේන්න ඕනේ star card එකක් ගේන්න ඕනේ හරිද red pen එකක් ගේන්න ඕනේ පුතාලා තාම pencils වලින් තමයි වැඩ කරන්නේ ඈ ඒ උනාට red pen එක ගේන්නේ හරි වැඩි දා ගන්න සර් මෙහෙම essay එකක් දුන්නාම දැන් අද myself ඊට පස්සේ ඊළඟ දවස්සේ තියෙනවා ආය my pet ගැන ඔහොම ඔහොම තියෙනවා ඊළඟ දවස්සේ තියෙනවා my best friend ගැන ඔහොම essays තියෙනවනේ හොඳට අහගන්න ආසාවෙන් වැඩ කරන්නේ පළවෙනි දවසේ හොඳට අහගෙන ඉන්න දරුවෝ විතරයි. දැන් අද මේ essay එක දැස ගන්නවා නම් පොත් නැති අයට සිද්ධ වෙනවා. දැන් මෙහෙම තිබ්බා මේක screenshot එකක් ගන්න. ඔය හදිසි වෙන්න බස කියලා දෙනවා කරන්න ඕනේ දේ. පොත් නැති අය screenshot එකක් ගන්නවා. හරිද? එහෙමයි ඉන්නවා screenshot එක දැන් ගන්න.
දැන් ඔහොම essay එකක් අහව සර් මේක පැහැදිලි කරනවා සිංහලෙන් පන්තියේදී පැහැදිලි කරනවා සිංහලෙන් පැහැදිලි කරනකොට අමාරු වචන තියෙනවනේ පුතාලාට වෙනම වෙලාවක් දෙන්නේ නැහැ පුතාලා උඹ අමාරු වචන හම්බුනොත් highlight කරගන්න ඕනේ highlighter එකෙන් ඔහොම ඉරක් ගහ ගන්න ඕනේ ඉරක් ගහගෙන එතරම් શબ્දයයි තේරුමයි දෙකම ලියා ගන්න ඕනේ හිතන්නකෝ දැන් boy කියන එක අමාරුයි කියලා හිතන්න නිකන් imagine කරන්න boy කියන එකම highlight කරගන්නවා මෙතන boy කියලා ලියනවා මෙතනම ඉරක් ගහලා පිරිමි ළමයා කියලා ලියනවා ඔහොම ඉක්මනට කරගන්න ඕනේ අත ඉක්මන කරලා මුල් දවස්වල පොඩ්ඩක් අමාරුයි ටිකක් පුරුදු වෙනකොට හරියනවා හරිද පොඩි නෑ සර් කියලා දෙනකොට කතා කරනකොට ඩග්ගලවල ඉරි ගන්න ඔයාලට වෙන වැඩ බෑ ස්කින් එකේ අඳින්නවත් වෙන කතා කරන්නවත් නැකිట్లా යන්නවත් වතුර බොන්න යන්නවත් ඒව බෑ සර් පැහැදිලි කරනකොට ඉඳගෙන වැඩ තියනවා කරන්න අමාරු වදිනක් තිබ්බොත් highlight කරලා ලියා ගන්න එමු උනන්දුවෙන් වැඩ කරන දරුවෝ විතරයි මේ level එක ඉස්සරහට යන්නේ මේවට ගුරුවක් නෑ තාම හතර වසරේ දරුවා නේ වෙනවා අපි හුරු කරවනවා එහෙම කරලා තියෙනවා පළවෙනි සතිය 2 3 සති 3යි දෙන්නේ මේ ක්‍රමවේදයන්ට හුරු වෙන්න දඟලන්න බෑ ටික ටික අල්ලගෙන කරන්න ඕනේ හරි ওই විදියට දැන් අමාරු වදින හම්බුනොත් highlight කරගන්නවා ඊට පස්සේ දැන් සර් මේ essay එක explain කළාට පස්සේ පුතාලා දා ගන්නවා මෙතන homework කියලා HW ని සඳහන් කරගන්න මොනවද දැන් මේ homework විදියට ඔයාලට මේකේ homework දෙකක් තියෙනවා ඉදිරිදි කරන්න හැම essay එකකටම මේක පොඩි පළවෙනි දවසේ කියලා දෙන අහන්න මෙතනින් ලියනවා පුතේ පළවෙනි තමයි activity 1 කියලා activities දෙකක් නේ homework දෙකක් කියන්නේ activity 1 කියලා අපි දෙමාපිය වැඩි දින නම් අහගන්න මේ ඉදිරි කරවන්න ඕනේ activity 1 කියලා ලියලා මෙයා කරන්න ඕනේ සර් දැන් මේ පැහැදිලි කරනවානේ පන්ති මේ essay එක I am a boy my name is Aman ඕක ඒ තියෙන essay එකම සිංහලට හරවලා ලියන්න ඕනේ මෙතනදී activity 1 කියලා දාලා ඡේදයක් විදිහට වාක්‍ය විදිහට ලිව්වොත් මේ දීලා තියෙන ඉඩ මදි වෙනවා අතන වාක්‍ය තියෙන්න පුළුවන් වාක්‍ය නෙමෙයි ඡේදයක් විදිහට ලියන්නේ ඡේදයක් විදිහට කියන්නේ නවත්තු තැනින් අනිත් එක පටන් ගන්නවා මම පිරිමි ළමයෙක් ඩොට් එකක් තියලා මගේ නම මෙහෙම ඔහොම මෙහෙම සිංහලෙන් ඒ essay එක සිංහලෙන් ලියන්න ඕනේ හරිද activity 1 එක විදිහට දැන් ඔහොම ලියන් ගිහිල්ලා හිතන්නකෝ මේ හරින් ඔක ඉවර වෙනවා කියලා සිංහල තේරම ලියලා ඊට පස්සේ activity 2 කියලා දානවා හොඳට බලා ගන්න activity 2 දරුවන්ට මෙහෙම කරන්න උදව් කරන්න activity 2 කියලා දානවා ඊට පස්සේ කරන්නේ දැන් සර් පැහැදිලි කරා කරනවනේ මේ essay එක ඊට පස්සේ කරන්නේ මේ විදිහට තමන්ගේ තොරතුරු දාලා I am a boy නැත්නම් I am a girl my name is Saman my name is Sanitma and I live in Dangudu I live in ගිරිඋල්ල පොළොන්නරුව ඔය තියෙන ඕන එකක් දාලා තමන්ගේ විස්තර වෙනස් කරලා තමන්ගේ විස්තර දාලා activity 2 කියන එක යටතේ අර ඉවර වුණ තැනින් තමන්ගේ විස්තර ලියන පැහැදිලිද පැහැදිලි activity 1 එකේදී අර essay එක එහෙමම සිංහලට හරවලා ලියනවා ඒ තියෙන essay එකමයි මම කියලා දෙන්න නැවත වරක් activity 2 එකේදී ඒ essay එක දිහා බලාගෙන මේ essay එක දිහා බලාගෙන තමන්ගේ තොරතුරු වෙන තැන් විතරක් වෙනස් කරනවා I am early ලා girl ලා girl my name is කියලා තමන්ගේ නම මේ විදිහට මේ essay එක ලියන. ඒක ලියලා ඉවර වෙන්නේ නැහැ පුතේ. Active 2 එකේ තමන් ගැන ලියනවනේ ගෙදරදී පාඩම් කරන්න ඕනේ. පාඩම් කරලා ඔගේ වාක්‍ය පහක් පුළුවන් අය 10ක් ඔක්කොම ඕන කියලා නේ පහක් හෝ 10ක්. පාඩම් කරලා පොත දෙනවා වැඩිහිටියෙක්ට ගිහිල්ලා. දීලා පොඩ්ඩක් පෙන්සිල් එකකුත් දීලා මම මේ වෙන වාක්‍ය 10ක් කියනවා ඒ 10 කීයක් හරිද කියලා මාක් කරලා දෙන්න කියලා කියන්න ඕනේ. එතකොට පොත දීලා පුතා අන්න essay එක කියනවා. හරි එතකොට 10න් 5යි නම් හරියට කලේ ඒක ලකුණු 10 මෙතන 10න් 5යි 10න් 6යි 10න් 10යි ගෙදරින් තමයි ලකුණු දාගෙන ඉන්නේ පන්තියේ එනකොට ලබන සතියේනකොට ඇක්චුලි 2 එක යටතේ තමන් ලියපු essay එක පාඩම් කරලා වාක්‍ය 10ක් පාඩම් කරලා ගෙදරින් ඉන්න වැඩිහිටියන්ට දීලා 10ක් හරි 5ක් හරි 10ක් එකපාර බැරි නම් 5ක් වුණත් කමක් නැහැ ඒක ගෙදර වැඩිහිටියන්ට පාඩම් දෙන්න ඕනේ. පොත අතර දීලා හරි මම වාක්‍ය කීයක් හරියට කියනවද බලන්න. ඒ ලකුණු ටික දාගෙන තමයි ඊළඟ දවසේ පන්තියට එන්නේ. ඔන්න එතකොට අපි ලකුණු ටික චෙක් කරනවා ලබන සතිය කීයක් අරන්ද කියලා. හරි පටන් ගමු ඇක්ටිවිටි කරන්න යන්නේ මෙහෙම හරි. හයිලයිට් එකක් අතර ගන්න නැති අය පෙන්සිල් එකෙන් අන්ඩර්ලයින් කරගන්න ඉලක්ක ඇඳ ගන්න. ගෙදරින් හයිලයිට් එකක් අරගෙන වැඩේ කරගන්න. ඔන්න තව ටිකක් කරනකොට පැහැදිලි වෙයි. ඔකේ පුතා G4B කියන බුක් එකෙන් කෝඩ් එකෙන් තියෙන බුක් එක අතර ගන්න. Today we are going to learn about myself. අද මම ගැන ඉගෙන ගන්න යන්නේ. මම ගැන, ඒ කියන්නේ ඔයා ගැන. Sir, I have given you an essay in English. Now I am going to explain this essay in Sinhala. මේ ඉංග්‍රීසි වලින් දීලා තියෙන essay එක සිංහලෙන් පැහැදිලි කරනවා sir. පුතාලට අමාරු වෙලා තිබ්බොත් සටහන් කරගන්න, highlight කරලා එතන ලියා ගන්න. I am a boy. මම පිරිමි ළමෙක්. එහෙනම් පිරිමි ළමෙක් ගැන තමයි කියන්නේ. My name is Saman. මගේ නම සමන් මෙන්න මේ සමන් ගැන කියනවා සමන් කියනවා I live පුතේ live කියන එක දන්නේ නැති අය highlight කරගන්න
ලිව් කියන්නේ ජීවත් වෙනවා. එතන ඊට මාදින මෙහෙම ඉරක් ගහලා කොහේ හරි ලියා ගන්න ලිව් කියලා ලියන්න ඕනේ. ජීවත් වෙනවා කියලත් ලියන්න ඕනේ. ඉක්මනට ලියා ගන්න පුළුවන් ලිව් ජීවත් වෙනවා. මම ජීවත් වෙන්නේ දංකොටුවේ. අමාරුයි ලියා ගන්න ඕනේ. ආ දැන් නැතිව ඉන්න බෑ කම්මැලිකමට. My school is මගේ පාසල ගැන කියනවා. My school is කටුකෙන්ද ශ්‍රී සංගබෝධි විද්‍යාලය. ආ එයාගේ ස්කූල් එක ගැන කියන්නේ. My school is කියලා තමුන්ගේ ස්කූල් එක දාන්න පුළුවන්. I have මට ඉන්නවා. Two sisters සහෝදරියෝ දෙන්නේ and කියන්නේ සහ no brothers I have two sisters and no brothers මට සහෝදරියෝ දෙන්නේ ඉන්නවා සහෝදරියෝ නෑ කියලා යා කියන්නේ my mother මගේ අම්මා is a housewife දැන් නැති අය highlight කරන්න housewife housewife කියන්නේ දැන් නැයි කියන්නේ housewife කියන්නේ කවුද ගෘහණියට ගෙදර වැඩපල කරන් ඉන්නේ ගෘහණිය. House wife. My father මගේ තාත්තා is a farmer. කවුද farmer කියන්නේ? Bovia. Bovia. දැන් නැති එහෙම ලියා ගන්න ඕනේ. තමන්ගේ පොත. හරිද? පොත් නැතිවයි ගෙදරද ලියන්න එක ස්ක්‍රීන්ෂොට් එකක් දා ගන්න ඕනේ. ආ farmer කියන්නේ ගොවියා. හරි? Highlight කරනවා. ඒ සිතු කියලා එහෙම වැඩ කරන්නේ හොඳයි. අන්න එහෙම තමයි සිතු. highlight කරනවා ලියා ගන්නවා ආසයි වැඩ කරන දරුවා අපි වීඩියෝ සොන් කරලා දෙනවා අපි දකින්න ඈ ඔන්න තාමර දීමන්ටත් සටහන් කරගන්න මොනවාද very good අන්න එහෙම තමයි දරුවෝ ඉන්නුනේ grade 4 කියලා නෑ දරුවෝ උනත් වෙලා වැඩ කරන්න ඕනේ හරි හතර වසර කියලා නෑ ආසයෙන් වැඩ කරන්නේ එහෙමයි දරුවෝ නේද අමාරු වතර තිබ්බොත් highlight කරලා ලියා ගන්න my mother's name මේ උඩුකමාවක් තියන පුතේ මෙතන ඒක හරි වැදගත් my mother's name අම්මාගේ නම කියලා කියද්දි අපි උඩුකමාවක් දානවා mother's name is kanti අම්මගේ නම kanti and father's name is sarath තාත්තගේ නම sarath මගේ අම්මගේ නම kanti සහ තාත්තගේ නම sarath I like to eat ice cream I like කියන්නේ මොකද්ද පුතේ දන්නේ නැත්නම් ලියාගන්න like කියන්නේ කැමති I like to eat කියන්නේ පුතේ කනවා eat කරව දැන්න තිය ලියා ගන්න eat කනවා දැන්න තිය හැම එකම ලියා ගන්න ඕනේ eat කනවා මේව දෙකෙන්ම ලියන ශබ්ද කරන එකයි තේරුම ice cream මම කැමති ice cream කන්න I like to drink milk I like to drink milk I like කියන්නේ කැමති drink කියන්නේ බොනවා පුතේ drink බොනවා ලියා ගන්න දැන්න තිය බොනවා I like to drink milk මම කිරි බොන්න කැමති I like English. එහෙනම් මොකද කියන්නේ? Like කියන්නේ කැමති. I like English කියලා මම English වලට කැමති. My hobby. උදේ දන්නේ තියලා ලියාගන්න hobby. Hobby කියන්නේ විනෝදාංශය. My hobby is playing cricket. Cricket සෙල්ලම් කරන එක තමයි මගේ විනෝදාංශය. I like to be. Be කියන්නේ උදේ වෙනවා. Be කියන්නේ වෙනවා. Be කියන්නේ වෙනවා. වෙනවා. I like to be මම කැමති වෙන්නට කවුද වෛද්‍යවරේ I like to be a doctor හරි පැහැදිලි කරලා අවසානයි පුතේ අර වෙලාවත් අවසන් වෙන්න නැති නිසා පැය දෙකකට ක්ලාස් එක අපි දානවා කොහොමත් ඉදිරි මාසෙදී එතකොට අපි නිමාඩු සාකච්ඡා කරමු දැන් පුතාලට පැහැදිලි කරන්න තියෙන දේ දැන් ක්ලාස් එකේ ඉතින් සරේ සිංහලෙන් එක්ස්ප්ලেইন කළා පුතේ ඒ සිංහලෙන් එක්ස්ප්ලেইন කරපු එකේ අමාරු වචන දිනනවා පුතාලා මේ විදිහට ලියාගත්තා පොත් නැතිය දැන් උනා ස්ක්‍රීන්ෂොට් එකක් ගන්න පුළුවන් ඉක්මනට සර් ලියලා තියෙන නිසා එතකොට පුතාලත් මේ විදිහට අමාරු වචන highlight කරලා ලියා ගන්න ඕනේ. දැන් ලබන සතියේ ඉඳලා මේ message කරනකොට මේ විදිහට තමයි කරන්නේ. highlight කරලා මෙහෙම ලියා ගත්තා. දෙවෙනි activity එක මොකද්ද? දැන් activity 1 ඊට පස්සේ gedara කියලා කරන්න පුතාලා මොනවද මතකයි කියන්නේ? activity 1 කියලා ලියලා මොකද්ද කරන්නේ? message එක activity 1 කියලා ලියලා අර myself කියන එක සිංහලෙන් ලියන්න ඕනේ. very good very good. ඔය තියෙන දැන් පුතාලා gedara කියලා කරන්නේ homework දාන්න මේවට. උඩයකට තෝම මොකද දාන්න? activity 1 කියලා ලියනවා. ඔය කොච්චර කෙරුවත් පටල ගන්න දරුව වෙනවා. ලබන සතිය වැඩ නොකර දරුව වෙනවා. වැඩ නොකර නම් ඉන්න එපා මේ ක්ලාස් එකේ වැඩ නොකර ඉන්න බෑ ඔන්ලයින් උනාට. අපි චෙක් කරනවා. එකින් එකනාව චෙක් කරනවා. දැන් answer දාන්න ඕනේ. ලබන සතිය මම ලකුණු හරවන්නේ මේවට ගත්ත ලකුණු. එතකොට ඉන්න ප්‍රතිශතයයි ලකුණු වැඩ කරලා තියෙන ප්‍රතිශතය අඩු කරලා ඉතුරුයි අපි තෝරලා බේරලා ගන්නවා. දිගින් දිගට මෙහෙම කරනවා අපි group එකෙන් අයින් කරනවා තියාගන්නේ නැහැ වැඩ නොකර නයි. බොරුට තියාගන්නේ නැහැ. ඉවර ඉවත් කරනවා. හරිද? activity 1 කියලා දානවා. දාලා වෙන මොනවත් නෙමෙයි මේ තිය උඩ තියෙන essay එක සමන් ගැන තියෙන essay එක සමන් මගේ නම සමන් මම කොල්ලෙක් ඒකමයි ඒ විදියටම සිංහලට දාන්න මෙහෙම ඡේද විදියට වාක්‍ය විදියට නෙමෙයි ඡේද විදියට නැවතුණු තැනින් පටන් ගන්න. එහෙනම් activity 2 එකේදී මොකද කරන්නේ?
නවත් ඔබ දැන් ඇක්ටිවිටි 2 very good activity activity 1 ඉවර වෙලා activity 2 කියලා දාලා මේ උඩ එසේ එක බලලා I am a boy මේක ලියන්නේ girl කෙනෙක් නම් I am a girl replace කරන අතරතුර ටික my name is saman saman නෙමෙයි නෙවාගෙනම my name is lavanya my name is situki my name is tamara dimanth my name is dasindu අන්න ඒ විදිහට තමන්ගේ නම දාලා තමන්ගේ එසේ එකක් මේක බලාගෙන හරි ලේසි පාසලේ නම දන්නවා ලියන්න දන්නවද ශබ්ද කරලානේ ලියන්න දන්නවද දැන් නම ලියන්න දන්නවද මං මේ දන් කොටු ගම ලියන්න දන්නවද දැන් කායම තහන්න ඕනේ නේ ඉගෙන ගත්තා ඒවා ඒ ඒ විස්තර ටික දානවා දාලා ඇක්ටිවිටි 2 කියලා දැන් මේ හරි වගේ නම් ඔන්න මේ හරි නම් ලියන්න පටන් ගන්න දැන් තමන්ගේ විස්තර දාලා ලිව ඊට පස්සේ මොකද කරන්නේ ඒක පාඩම් කරනවා ඒකෙන් 10ක් වාක්‍ය 10ක් විතර අරන් 10ක් මුලින්ම ඕනේ නැහැ 5ක් හරි කමන්නේ නැහැ ගැටලුවක් නැහැ කියලා සර් කො 10ක් අමාරු නම් මට තියා පස්සේ 10 වෙනි සීමාවට යන්න පුළුවන් පාඩම් කරලා වැඩි හිටියට පොත ගිහිලා දීලා කියනවා මම මෙන්න පාඩම් කළා මගේ පාඩම් අරන් මගෙන් ලකුණු 10ෙන් කීයද 5ෙන් කීයද කියලා කියන සර් අරන් එන්නේ කොලා පැහැදිලිද පැහැදිලි මෙන් සර් පැහැදිලි හරි ඔකේ වෙරි ගුඩ් පැහැදිලි ටයිම්ස් ඕව අපි වෙලාව වෙලාවත් අවසන් ඒ නිසා අපි නතර ගන්න සිද්ධ වෙනවා බුක්ස් වීඩියෝ එක බලන්න ඒ බුක්ස් වීඩියෝ එක බලලා අවශ්‍ය පොත් ගෙදරින් හදා ගන්න ඕඩර් කරන අය ඉන්නවා නම් ඕඩර් කරලා ලබා ගන්නත් පුළුවනි එහෙම නැති අයට ඒවට වෙන වෙනම පොත් හදා ගන්න ඕනේ දැන් හිතන්නකෝ මේ GO4B බුක් එකට ගෙදරින් පොතක් හදා ගන්නවා කියලා ඒ හදා ගන්න පොත CR බුක් එකක් වෙන්න ඕනේ පොඩි පොත්වල හදන්න එපා බෝරින් එපා වෙනවනේ ලස්සන ඉඳ පාසුවට ලියන්න පුළුවන් ලස්සන ඉඳ පාසුවට ලියන්න පුළුවන් CR බුක් එකෙන් ගෙදරින් හදලා දැන් ස්ක්‍රීන්ෂොට්ස් දාගෙන ගිහිල්ලා ස්ක්‍රීන්ෂොට් දාගෙන ගිහිල්ලා ගෙදරින් පොත හදලා දෙන ලස්සනට දරුවන්ට වැඩ කරන්න කිසිම මැසේජ් එකක් වෙන විකාර මැසේජස් දාන්න එපා. ඔයාලා හරි විදිහට group එක handle කරනකම් ඔයාලට ඒකේ ඉන්න පුළුවනි. නැත්නම් මම group එක admin only දාලා hide කරලා දාන්න. එතකොට කාටවත් මුකුත් දාන්න බෑ. එහෙම තියෙනකම් වැඩ කරගන්න පුළුවන්. ප්‍රශ්න තියෙනවා නම් දෙමාපියන්ගෙන් අහන්න. නැත්නම් මම දැකපු ලාවට මම reply කරනවා. ඕන note එකක් තියෙනවා නම් එයාලා photo එකක් දාලා ඉල්ල ගන්න. ආ මොනවද මේ වෙතත් ඊ කරන්න කියපු වැඩ. අන්න එහෙම conversation ගිහිල්ලා ඒක පවත්වගෙන යන්න පුළුවන්. හරි. එහෙනම් I'm going to stop this class for today. All right, Ina. Goodbye. God bless and Shrivatam bless you. Hi, everyone. Goodbye, sir. Goodbye, sir.